කලින් එපිසෝඩ් එකේ අපි කතා කරා එක්ස්පෝෂර් එක කන්ට්‍රෝල් කරන්න ඔයාගේ කැමරා එකේ මෙකැනිසම්ස් දෙකක් තියෙනවා කියලා. එකක් තමයි aperture එක, අනිත් එක shutter එක. shutter එක කියන මෙකැනිසම් එකෙන් තමයි කන්ට්‍රෝල් කරන්නේ ඔබ ඉමේජ් සෙන්සර් එකට ලයිට් එක කොච්චර වෙලා එක්ස්පෝස් වෙන්න ඉඩ හරිනවද කියන එක. ඔබ වැඩි වෙලාවක් shutter එක ඕපන් කරලා තිබ්බොත් එහෙම ඉමේජ් සෙන්සර් එකට ලයිට් එන ප්‍රමාණය වැඩි වෙනවා. ඒත් එකම අඩු වෙලාවක් shutter එක ඕපන් කරලා තිබ්බොත් ඉමේජ් සෙන්සර් එකට ලයිට් එක එන ප්‍රමාණය අඩු වෙනවා. ඉස්සර කැමරා එක සංසන්දනය කරද්දී ඉස්සර අපිට සමහරලාට ගොඩාක් වෙලා ෂටර් එක ඕපන් කරන් ඉන්න වෙනවා ඉමේජ් එකක් එක්ස්පෝස් කරද්දී. ඒ හේතුව අපේ රෙකෝඩින් මීඩියා එක ලයිට් සෙන්සිටිවිටි එක අඩු හින්දා. දැන් තියෙන ඩිජිටල් සෙන්සර් එක හොඳටම ලයිට් සෙන්සිටිව් තියෙන හින්දා අපිට සාමාන්‍යයෙන් ඉමේජ් එකක් එක්ස්පෝස් කරද්දී ගොඩාක් වෙලා ෂටර් එක ඕපන් කරන් ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ෂටර් එක හැදිලා තියෙන්නේ කර්ටන්ස් දෙකකින්. සාමාන්‍යයෙන් අපි ෂටර් බටන් එක ක්ලික් කරාම එක කර්ටන් එකක් විවෘත වෙනවා. ඒත් එක්කම අනිත් කර්ටන් එකෙන් ඒ ෂටර් එක වැහෙනවා. ඒක ඔයගලන්ට කැමරා එකේ ලෙන්ස් එක ගැලවුවට පස්සේ බලා ගන්න පුළුවන්. සමහරවල් DSLR කැමරා එකක නම් මිරර් එක තියෙන හින්දා ෂටර් බටන් එක ක්ලික් කරපු ගමන් මේ විදිහට මිරර් එක අප් වෙලා ෂටර් කර්ටන් එක පල්ලෙහාට ඇවිල්ලා අනිත් කර්ටන් එකෙන් වැහෙනවා. මිරර්ලස් කැමරා එකක අපිට මේක බලා ගන්න විදිහක් නැහැ. මොකද ලෙන්ස් එක අයින් කරපු ගමන් අපිට තියෙන්නේ සෙන්සර් එක හින්දා ඒ මෙකැනිසම් එක DSLR කැමරාවකට සාපේක්ෂව වෙනස්. හැබැයි දෙකෙන්ම වෙන්නේ එකම දේ. මේ ෂටර් එක ඇරෙන වැහෙන වේගයට අපි කියනවා ෂටර් ස්පීඩ් එක කියලා. මේක අපි මනින්නේ තප්පර වලින්. සාමාන්‍යයෙන් තප්පරයෙන් කීයෙන් පංගුවක්ද කියන එක තමයි ඔයගලන්ට කැමරාවේදී ෂටර් ස්පීඩ් එක වෙනස් කරද්දී බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍ය කැමරා එකක යන්න පුළුවන් උපරිම ෂටර් ස්පීඩ් එකක් තියෙනවා. ඒත් එක්කම කැමරා එකේ ස්ටෑන්ඩඩ් ෂටර් ස්පීඩ්ස් තියෙනවා. මේ පේන්නේ ඒ ස්ටෑන්ඩඩ් ෂටර් ස්පීඩ් අගයන්. මේ ෂටර් ස්පීඩ් අගයන් බලද්දී ඕගලන්ට එක ෂටර් ස්පීඩ් අගයක් කරන්න නැත්නම් 125 කියන එකෙන් 125 කියන ෂටර් ස්පීඩ් අගය ඇරෙන්න ඕගලන්ට පේනවා ඇති අනිත් ස්ටෑන්ඩඩ් ෂටර් ස්පීඩ් අගයන් සියල්ල ඩබල් වෙලා තියෙන්නේ නැත්නම් දෙගුණයකින් වැඩි වෙලා තියෙන්නේ. 60 සිට 125 කියන එක ඇරෙන්න 125 ඉඳලා 250 250 500 500 1000 1000 2000 4000 ඔය වගේ අගයන් වලින් තමයි වැඩි තියෙන්නේ. ඔයගලන්ට මේක දැක්කහම යම් කිසි දෙයක් මතක් වෙන්න ඕනේ. ඒ තමයි මම ඔබට කලින් එපිසෝඩ් එක කිව්වා ෆොටෝග්‍රැෆි වල ලයිට් එක මනින්නේ ස්ටොප්ස් වලින් කියලා. එතකොට අපි හිතමු අපි 125 ඉඳලා ෂටර් ස්පීඩ් එක 250ට වැඩි කරොත් එහෙම ඒ කියන්නේ අපි ලයිට් එක එක ස්ටොප් එකකින් වෙනස් කරලා තියෙනවා. 250 ඉඳලා අපි 1000ට ෂටර් ස්පීඩ් එක වෙනස් කරොත් අපි ස්ටොප්ස් දෙකකින් ෂටර් ස්පීඩ් එක වෙනස් කරලා තියෙනවා. මේ ස්ටෑන්ඩඩ් ෂටර් ස්පීඩ් අගයන් දැක්කහම සමහරවිට ඕගලන් ගිහිල්ලා කැමරාව වෙනස් කරද්දී මීට වෙනස් විදිහේ අගයනුත් ඕගලන්ට පේනවා ඇති. 125යි 250යි අතර සමහර තවත් අගයන් තියෙනවා. ඒ අලුත් කැමරාස් වල මේ අගය දීලා තින්නේ ඕගලන්ට හරියටම එක්ස්පෝෂර් එක කන්ට්‍රෝල් කරගන්න. හැබැයි 125 ඉඳලා 250ට තමයි අපි ස්ටොප් එකක් කියලා ගණන් හදාගන්නේ. ඒ අතර අගයනොත් දැන් නවීන කැමරාවල ඕගලන්ට දැක ගන්න පුළුවන් වෙනවා. මේ ෂටර් ස්පීඩ් එක ලයිට් එක කන්ට්‍රෝල් කරන්න විතරක් නෙවෙයි බලපාන්නේ. ඕගලන්ට ෂාප් ඉමේජ් එකක් ගන්නත් මේ ෂටර් ස්පීඩ් කියන එක සෑහෙන්න වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් බ්ලර් වෙච්ච පින්තූර අපි දැකලා තියෙනවා. පින්තූරයක් බ්ලර් වෙන්න හේතු කාරණා කීපයක් තියෙන්න පුළුවන්. ඒ අතරින් ප්‍රධාන කොටස් දෙකකට අපි බෙදුවොත් එහෙම ෆෝකස් එක අවුට් හින්දා නැත්නම් ඔටෝ ෆෝකසින් වල ප්‍රශ්නයක් හින්දා පින්තූරයක් බ්ලර් වෙන්න පුළුවන්. ඊට අමතරව බ්ලර් වෙන්න පුළුවන් ක්‍රම දෙක තමයි මේ ෂටර් ස්පීඩ් නිසා වෙන්න පුළුවන් බ්ලර් දෙක. එකක් තමයි මෝෂන් බ්ලර්, අනිත් එක කැමරා බ්ලර්. කැමරා බ්ලර් කියන්නේ සාමාන්‍යයෙන් ඔබ ෂටර් ස්පීඩ් එක අඩු අගයක් තිබ්බොත් එහෙම ඔබේ කැමරාවේ සිදුවන සුළු සෙලවීමත් පින්තූරේ ෂේක් වෙන්න බලපානවා. නැත්නම් පින්තූරේ බ්ලර් වෙන්න, පින්තූරේ ෂාර්ප්නස් නැති වෙන්න බලපානවා. ඒත් එක්කම ඔබ කැප්චර් කරන ඔබ්ජෙක්ට් එක හයියෙන් මූව් වෙන එකක් නම් අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි ෆුට්බෝල් මැච් එකක පින්තූරයක් ගන්නවා නම් ෆුට්බෝල් මැච් එකේ ප්ලේයර් කෙනෙක්ගේ පින්තූර ගනිද්දී ඒ ප්ලේයර් හැමදෙස්සෙම මූව් වෙනවා. එතකොට ඔබ අඩු ෂටර් ස්පීඩ් අගයකින් පින්තූරේ ගත්තොත් එහෙම අනිවාර්යෙන් ඒක බ්ලර් වෙලා තියෙනවා. හැබැයි මේ බ්ලර් වෙන එක සමහර වෙලාවට ක්‍රියේටිව් විදිහට පාවිච්චි කරන වෙලාවලුත් තියෙනවා. වාහනවල ලයිට් ට්‍රේල්ස් එහෙම ගනිද්දී අපිට මේ ෂටර් ස්පීඩ් එක අඩු අගයක් දාලා ෂූට් කරාම ඒක ක්‍රියේටිව් පින්තූරයක් විදිහට අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔබ කොහොමද මූව් වෙන එකක් ෆ්‍රීස් කරන්නේ? නැත්නම් ඔබ කොහොමද මූව් වෙන එකක්
ෂටර් ස්පීඩ් එක පාවිච්චි කරලා ෆ්‍රීස් කරන්නේ. එහෙනම් ඔබ අනිවාර්යෙන්ම ෂටර් ස්පීඩ් අගය අනිවාර්යෙන්ම වැඩි කරන්න ඕනේ. ඉතින් මේක අපි මෙහෙම කතා කරන්නේ නැතුව අපි එළියට ගිහිල්ලා දේවල් ටිකක් ෂූට් කරලම බලමු කොහොමද එන්නේ කියලා. අපි එළියට ඇවිල්ලා ෂූට් කරන කලින් ඔයගලන්ට පොඩි දෙයක් කියලා දෙන්න ඕනේ. හැබැයි මේ මම කියලා දෙන දේ ගැන අපි ගොඩාක් ඩීටේල් ඉසිරි එපිසෝඩ්ස් වලින් කතා කරනවා. ඒ තමයි කැමරා එකේ තියෙන මෝඩ් එක මොකද්ද ඔයගලන් දාදි ෂූට් කරන්න ඕනේ කියන එක. ඔයගලන් දන්නවා DSLR කැමරාවක වේවා මිරර්ලස් කැමරාවක වේවා කන්ට්‍රෝල් එක ගොඩාක් ඔයගලන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. පින්තූර එක්ස්පෝෂර් එක වේවා ෆෝකස් එක වේවා ගොඩාක් දේවල් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ සාමාන්‍යයෙන් මෙතන ඔයගලන්ගේ පේනවා ඇති මේ කැමරා එකේ තියෙන උඩ තියෙන ඩයල් එකකින් තමයි මෝඩ් එක ස්විච් කරන්නේ. මේකේ තියෙනවා මැනුවල් මෝඩ් S කියලා එකක් තියෙනවා A කියලා එකක් තියෙනවා P කියලා එකක් තියෙනවා කොළ පාට ඔටෝ කියලා ලියලම තියෙන එකක් තියෙනවා ඒත් එක්කම තව 1 2 3 4 කියලා මගේ කැමරා එකේ තියෙනවා කස්ටම් සෙටින්ග්ස් වගේ. අපි මේකේ ඔටෝ කියන එක දැම්මොත් සම්පූර්ණ කැමරා එකේ කන්ට්‍රෝල් එක කැමරාවෙම තමයි තීරණය කරන්නේ. ෆෝකස් එක එක්ස්පෝෂර් එක සියලුම දේ ඔටෝ තමයි යන්නේ. ඒක හොඳ ෆීචර් එකක්. ඔයගලන්ට හදිස්සි වෙලාවකදී ඔයගලන්ට ටක් ගාලා පින්තූරයක් ගන්න ඕන ටක් ගාලා ඔටෝ මෝඩ් එකට දාලා පින්තූරේ ගන්න පුළුවන්. ඒත් එක්කම P කියන්නේ ප්‍රෝග්‍රෑම් මෝඩ් එකේ. ඒත් එක්කම A කියන්නේ aperture priority කියන එක. අපිට දැන් වැදගත් වෙන්නේ S කියන මෝඩ් එකේ තමයි shutter priority කියන මෝඩ් එක. shutter priority කියන්නේ කැමරා එකේ shutter එක ඕගලන් දුන්නාම අනිත් ඒවා කැමරාව විසින් තීරණය කරගන්නවා. ඉතින් එක්ස්පෝෂර් ට්‍රයැන්ගල් එක කොහොමද කන්ට්‍රෝල් කරන්න කියන එක ගැන සහ මෝඩ්ස් ගැන අපි ගොඩාක් ඩීටේල් ඉස්සරහදී කතා කරනවා. දැනට ඔයගලන්ට මේ ෂටර් එක මාරු කරගන්න ඕන හින්දා තමයි මේ S කියන මෝඩ් නැත්නම් ෂටර් ප්‍රයොරිටි කියන මෝඩ් එක ගැන මම පොඩ්ඩක් පැහැදිලි කරේ. අපි එළියට ඇවිල්ලා ෂූට් කරන්න බලාපොරොත්තු වෙන්නේ මම ඔයගලන්ට කලින් කියපු විදිහට මේ ෂටර් ස්පීඩ් එක කොහොමද අපි ප්‍රැක්ටිකලි අපිට බලපාන්නේ කියන එක. මම කලින් කිව්වා ඔයගලන්ට ෂටර් ස්පීඩ් එක අඩු වගේක තියලා ඔයගලන් ෂූට් කරොත් ඔයගලගේ ඔබ්ජෙක්ට් එක හෙලවෙනවා නම් අනිවාර්යෙන්ම පින්තූරේ බ්ලර් එකක් එනවා. ඒත් එක්කම තමයි ෂටර් ස්පීඩ් එක ඔයගලන්ට ඕන නම් ෂටර් ස්පීඩ් වැඩි කරලා ඒ මූව් වෙන ඔබ්ජෙක්ට් එක ෆ්‍රීස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු හයියෙන් බයිසිකලයක් මේ පාරේ පැදන් යද්දී අපිට මේ බයිසිකලේ ෆ්‍රීස් කරන්න ඕන නම් අපි කොහොමද ෂටර් ස්පීඩ් එක පාවිච්චි කරන්නේ කියලා. අපි ලෝ ෂටර් ස්පීඩ් එකක් පාවිච්චි කරොත් කොහොමද ඒ ඉමේජ් එකට ඒක බලපාන්නේ කියන එක තමයි අපි දැන් ෂූට් කරලා බලන්න යන්නේ. ඒත් එක්කම අපි ඒකට කියනවා හදිසියවත් අපේ ඔබ්ජෙක්ට් එක හෙල වෙලා ඒකකින් බ්ලර් එකක් આવොත් අපි ඒකට කියනවා මෝෂන් බ්ලර් එක කියලා. ඉතින් මෝෂන් බ්ලර් එක සමහරවිට ඔයගලන්ට පින්තූරේ ක්‍රියේටිව් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගලන්ට ෆ්‍රීස් කරන්න ඕන දේවල් හෙල වුණොත් ඒක ඔයගලන්ට සමහරවිට හදාගන්න බැරි වරද්දක් වෙයි. අපි ෂූට් කළාම බලමු ෂටර් ස්පීඩ් දෙකේ කොහොමද වෙනස එන්නේ කියලා. මේ තමයි දැන් අපි ෂූට් කරන්න යන බයිසිකලේ මූව්මන්ට් එක. එතකොට මේ යන වේගෙත් එක්ක අපි ස්ලෝ ෂටර් එකක් නැත්නම් ෂටර් ස්පීඩ් අගේ අඩුවෙන් ෂූට් කරොත් අපිට එන්නේ මෙන්න මේ විදිහේ පින්තූරයක්. මම මේක ඔයගලන්ට පේනවා ඇති පාවිච්චි කරලා තින්නේ ෂටර් ස්පීඩ් එක තප්පරෙන් 30 පංගුවක්. එතකොට ඔයගලන්ට පේනවා බයිසිකලේ බ්ලර් වෙලා තියෙන්නේ නැත්නම් ඒකේ ඉන්න එකනවත් ඔයගලන්ට පැහැදිලිව අඳුර ගන්න බෑ. ඊට පස්සේ මම ෂූට් කරනවා ෂටර් ස්පීඩ් එක 60 දී. 60 දී ඔයගලන්ට පේනවා ඇති 30ට සාපේක්ෂව මේකේ මෝෂන් එක නැත්නම් මේකේ ඔබ්ජෙක්ට් එකේ බ්ලර් එක චුට්ටක් අඩුයි. හැබැයි මට ඕනේ මේක මේ ඔබ්ජෙක්ට් එක ෆ්‍රීස් කරලා තියාගන්න. මම ෂටර් ස්පීඩ් එක 400ට දාලා ෂූට් කරනවා. මේ ඔයගලන්ට පේනවා ඇති. එතකොට ගානට එයා ෆ්‍රීස් වෙලාද මේ මූවමන්ට් එක ෆ්‍රීස් වෙලා තියෙනවා. ඉතින් මීටත් එහා දැම්මොත් ඔයගලන්ට තවත් ෂාප් ෆ්‍රීස් වෙච්ච ඉමේජ් එකක් ගන්න පුළුවන්කමක් තියෙනවා. මෝෂන් බ්ලර් එක වගේම අපි ඊළඟට කතා කරන්න යන්නේ කැමරා බ්ලර් එක ගැන. කැමරා බ්ලර් එක කියන්නේ ඔයගලන් පින්තූරයක් ගනිද්දි හෑන්ඩ් හෙල්ලන ෂූට් කරන එක අතේ තියන් නම් පින්තූරය ගන්නේ ඔයගලන් ෂටර් ස්පීඩ් එක ගැන අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ. මොකද ෂටර් ස්පීඩ් එක අඩු අගයක තියලා ඔයගලන් ෂූට් කරොත් එහෙම අනිවාර්යයෙන්ම මේ කැමරා එකේ වෙන පොඩි සැලවීමත් පින්තූරෙන් පේනවා. ඉතින් අපි මේ විදිහේ පින්තූර දෙකක් ඔයගලන්ට අරන් පෙන්නන. ඉතින් කැමරා බ්ලර් එක නැති කරගන්නත් ඔයගලන් අනිවාර්යයෙන්ම ෂටර් ස්පීඩ් එක ගැන ඔළුවේ තියාගෙන වැඩ කරන්න ඕනේ. මම මේ වෙලාවේ ෂූට් කරන්න යන්නේ මේ ස්ටෙඩි තියෙන ඔබ්ජෙක්ට් එකක්. නැත්තම් මේ වෙලාවේ හුලඟුත් නැති හින්දා මෙතන මේ තියෙන මල තමයි මම පින්තූරයක් ගන්න යන්නේ. මම මේ වෙලාවේ පාවිච්චි කරන්නේ 24 105 කියන ලෙන්ස් එක. ඒක ගොඩාක් බර ලෙන්ස් එකක් නෙවෙයි. හැබැයි යම් කිසි බරක් තියෙනවා. ඒතකොට අපි බලමු ෂටර් ස්පීඩ් ස්ලෝ ෂටර් ස්පීඩ් එකකයි ෂටර් ස්පීඩ් වැඩි කරලයි අරන් බලමු කොහොමද ඉෆෙක්ට් එක වෙන්නේ. නැත්තම් මොන ෂටර් ස්පීඩ් එකේදීද මගේ අතේ හෙලවීම පින්තූරේ පේන්නේ කියන එක දැන් අපි බලමු. ඔයගලන්ට පේනවා ඇති මේ පළවෙනි ඉමේජ් එකේ තියෙන්නේ මම ෂටර් ස්පීඩ් 125න් එකක් නැත්නම් තප්පරෙන් 125න් පංගුවක් දාලා ෂූට් කරාට පස්සේ තියෙන වෙනස. ඒ කියන්නේ මලේ කිසිම හෙලවිල්ලක්වත් පින්තූරේ කිසිම හෙලවිල්ලක්වත් නැහැ. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මම ෂටර් ස්පීඩ් එක අඩු කරලා ෂටර් ස්පීඩ් 8 තියාගෙන ෂූට් කරලා තියෙනවා. එතකොට ඔයගලන්ට පේනවා මගේ අතේ මූවමන්ට් එක
පින්තූරේ බ්ලර් වෙලා තියෙනවා. එතකොට මේක කැමරා බ්ලර් එකක් විදිහට තමයි තියෙන්නේ. මොකද අපේ ඔබ්ජෙක්ට් එක කොයි වෙලාවකවත් මූව් වුණේ නැහැ. ඒකින්ද ඔයගලන්ට පේනවා ඇති ෂටර් ස්පීඩ් එකේ දැන් වෙනස. ෂටර් ස්පීඩ් එක කොච්චර වැදගත් වෙනවද කියන එක ඔයගලන්ට මේ පින්තූර දෙකයි කලින් ඒවා දැක්කම ඔයගලන්ට තේරෙනවා ඇති. ඊළඟට අපිට තියෙන්නේ මේ එක්ස්පෝෂර් එක කන්ට්‍රෝල් කරන ඊළඟ මෙකැනිසම් එක ගැන කතා කරන්න. ඒ තමයි aperture එක. aperture එක ගැන දැනගන්න මේ YouTube series එකත් එක්ක රැඳී සිටින්න. ඒකට අදම අපේ CameraLK YouTube channel එක subscribe කරලා bell mark එක ඔබලා ලෑස්ති වෙලා ඉන්න.